හායි හායි, මම මාලි. මං ෆස්ට් ව්ලොග් එක විදියට ගේන්න හිතුවා මං ටී ටයිම් එකට ස්නැක් එකක් හදාගන්න විදිය. මම අද හදන්නේ කව්පි වඩේ. කව්පි වඩේ මුලින්ම බ්ලෙන්ඩර් ජාර් එකට දාගෙන හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕන. බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ කව්පි ටික තියෙන්නේ මෙන්න මේ විදියට. අපි ඒකට කපාගත්ත ළූණු, කපාගත්ත අමු මීරිස්, කපාගත්ත කරපිංච, ඇති පදමට කෑලි මිරිස්, ඇති පදමට ලුණු කුඩු ටිකක් දාලා අපි ඒක හොඳින් මිශ්‍ර කරගන්න ඕන. හොඳින් මිශ්‍ර කරගෙන මෙන්න මේ ආකාරයට වඩේ ටික හදාගෙන රත් වෙන ගැඹුරු තෙල් එකේ වඩේ ටික දාලා රන්වන් පැහැති වෙනතුරු බැද ගන්න ඕන. රන්වන් පැහැති වෙනතුරු බැද ගත්තට පස්සේ මෙන්න මේ වගේ ක්‍රිස්පි වඩේ තමා අපි හදාගත්තේ. ඔයාලා මේ වගේ ව්ලොග් බලන්න කැමති නම් මාත් එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. Thank you මාව බලන් හිටියට යහන් හිටියට..